මට හරි මහන්සි අපි. ඒකට අඬලා හරියන්නේ නෑ. ටිකක් නිදා ගන්න. එතකොට හරියයි. ඇයි අනේ ඔයාට තේරෙන්නේ නැත්තේ? ගෙදර ඉද්දි මට මෙච්චර මහන්සි නෑ. දැන් ඔයාට ගෙදර යන්න ඕනේ. එක්කෝ ඔයා මාව ගෙදර ගිහින් දාලා ඔයා මෙහෙට වෙලා ඉන්න. දැන් ඔයානේ මේ මාසයක් ඉන්න කැමති වුණේ. මේ දවස් ටිකට මෙච්චර අමාරු දැනෙනවා නම් තව දවස් හිටියාම අම්මට කොච්චර මහන්සි දැනෙයිද? අම්මා නම් කිව්වේ තව ටික දවසක් යද්දි ඔක්කොම හරි කියලා. අනේ මට බෑ අභි. පන්ති ඇරිලා ගෙදර ආවම මට පාඩම් කරන්න බෑ මහන්සි. මෙහෙ ආපු දවසේ ඉඳලා තාම එක දවසක්වත් මං හරියට පාඩම් කරලා නෑ. හරි දැන් මට මොකද්ද කරන්න කියන්නේ? අනේ මං මේවා ඔයාට කියන්න නැතුව වෙන කාටද කියන්නේ? හරි හරි දැන් නිදා ගන්නකෝ. හෙට උදේට බලමු මොකද්ද කරන්න කියලා.